ඉතින් මංග දොරට අරගෙන ආවේ පිටි වර්ග මුකුත්ම නැතුව පිටි අනන්නේ නැතුව විනාඩි 10න් හදා ගන්න පුළුවන් එළවලු රොටි රෙසිපි එකක් තමයි. ඉතින් අපි ඉස්සෙල්ලාම එළවලු මික්ස් එක හදාගෙන ඉන්න ඕනේ. ඉතින් එළවලු මික්ස් එකට මම මෙන්න මේ විදිහට ෆ්‍රයින් pan එකක් ලිපේ තියලා ඒක රත් වෙගෙන එනකොට මම oil mill හැඳ දෙකක් දා ගන්නවා. ඊට පස්සේ මම oil ටික රත් වෙගෙන එනකොට අබතේ හැඳක් දාලා ඊට පස්සේ මම රතු ලුණු ග්‍රෑම් 150ක් මෙන්න මේ විදිහට දාලා මේක විනාඩි දෙකක් විතර බැද ගන්නවා. ඊට පස්සේ මම මේකට ඉඟුරු සුදුරුණු මික්ස් එකෙන් මේස් හැඳක් දාලා ඒ ටිකත් මම තවත් විනාඩි දෙකක් විතර බැද ගන්නවා. ඊට පස්සේ මම මේකට ගම්මිරිස් තේ හැඳකුයි ලුණු කුඩු තේ හැඳකුයි ඊට පස්සේ මම කෑලි මිරිස් තේ හැඳකුයි දා ගන්නවා. ඉතින් ඔයාලා වැඩිපුර මිරිස් කන්නේ නැත්නම් කෑලි මිරිස් ගම්මිරිස් කුඩු ටිකක් අඩුවෙන් දා ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මම මේකට හීනියට කපාගත්තු ලීෆ් ග්‍රෑම් 150කුයි පොඩියට ග්‍රේට් කරගත්තු කැරට් ග්‍රෑම් 70කුයි දා ගන්නවා. මේ ලීක්ස් ටිකයි කැරට් ටිකයි දැන් අපි හොඳට තැම්බෙනකම් මේක විනාඩි 10ක් විතර මෙන්න මේ විදිහට හොඳට බැද ගන්න. ඉතින් මේ එළවලු ටික මෙන්න මේ විදිහට හොඳට තැම්බුණාට පස්සේ මම මේකට තම්බල පොඩි කරගත්තු අල ග්‍රෑම් 300ක් දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඉතින් ඔයාලා කැමති නම් මේ වෙලාවේ පොඩියට පොඩි කරගත්ත සමන් ටිකක් දාගන්නත් පුළුවන් ඔයාලට. ඉතින් අල ටික හොඳට කලවම් කරගත්ත ගමන් ඔයාලා ලිප ඕෆ් කරගන්න. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේ මික්ස් එක නිවෙනකම් මෙන්න මේ විදිහට වෙන බෝල් එකකට මාරු කරගන්නවා. ඉතින් අපි මේ එළවලු රොටි එක හදාගන්න පාන් වලින් නිසා මෙන්න මේ විදිහට පාන් පිටි 3-4ක් අරගෙන මම මේ විදිහට වාටි ටික කපා ගන්නවා. ඉතින් අපි මේක පාන් වලින් හැදුවට මේක හදලා ඉවරුනාට පස්සේ මේක පාන් වලින් හැදුවද කියලා හිතා ගන්නවත් බැරි වේවි ඔයාලට. ඊට පස්සේ අපි අර හදාගත්ත මික්ස් එක මෙන්න මේ විදිහට මැද්දෙන් පොඩ්ඩක් තියලා මේ විදිහට වාටි වලින් ඔයාලා අලව ගන්න. ඉතින් ඔයාලගේ පාන් පෙත්ත ගොඩක් වියලි වගේ නම් ඔයාලට පුළුවන් වතුර ටිකක් ගාලා හරි නැත්නම් මෙන්න මේ විදිහට ගෑරූපුවකින් හරි අලව ගන්න පුළුවන්. ඉතින් මේ පාන් වාටි ටික විසි කරන්න එපා. පාන් වාටි වලින් වලට පාන් කුඩු හදා ගන්න පුළුවන් කට්ලට් වගේ කැම වර්ග හදනකොට. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට පාන් වලින් එළවලු රොටි ටික හදාගත්තට පස්සේ මම බිත්තර දෙකක් අරගෙන ඒකට මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර 100ක් දාලා මෙන්න මේ විදිහට හොඳට කලවම් කර ගන්නවා. ඉතින් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් ඔයාලට පොල් කිරි ගන්න පුළුවන් මේ වෙලාවේදී. ඊට පස්සේ අපි අර හදාගත්ත එළවලු රොටි ටික මෙන්න මේ විදිහට බිත්තර මික්ස් එකේ ඩිප් කරලා ෆ්‍රයින් pan එකේ තියලා අපි මේ ටික බැද ගන්න ඕනේ. ඉතින් ඔයාලගේ ෆ්‍රයින් pan එක නන් ස්ටික් ෆ්‍රයින් pan එකක් නෙමෙයි නම් මේ විදිහට ඔයිල් ටිකක් ගාලා ඔයාලා මේ එළවලු රොටි ටික මෙන්න මේ විදිහට තියා ගන්න. ඉතින් අපි අර බිත්තර මික්ස් එකේ ඩිප් කරලා ගන්න නිසා තමයි මේක පාන් වලින් හදපු එකක්ද කියලා හොයා ගන්නවත් බැරි වෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම බිත්තරයි කිරි එකට දාලා ඒ මික්ස් එකේ ඩිප් කරලා ගන්න මේ එළවලු රොටි ටික. ඊට පස්සේ එක පැත්තක් විනාඩි 2ක් 3ක් විතර බැදීගෙන එනකොට අනිත් පැත්ත හරවල මෙන්න මේ විදිහට දෙපැත්තම හොඳට බැද ගන්න. ඉතින් අපිට වෙලා යන දෙයකට තියෙන මේ එළවලු මික්ස් එක හදාගන්න එක විතරයි. නැත්නම් අපිට මේ ටික විනාඩි 10න් හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මම කියලා දීපු ක්‍රමය ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් එන්න නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.